ඔයා දන්නවද ඇමරිකාවේ F-35 ස්ටෙල්ත් යානා පවා අහසේදීම අලු කරලා දාන්න පුළුවන් සුපිරි අවියක් දැන් මැද පෙරදිග තියෙනවා. අද අපි බලන්න යන්නේ රුසියාවේ S-400 පද්ධතියටත් වඩා බලවත් කියලා හඳුන්වන ඊරානයේ බවාර් 373 ගැනයි. බවාර් 373 කියන්නේ ඉරානය විසින්ම දේශීයව නිපදපු ලොව දියුණුම ගුවන් ආරක්ෂක පද්ධතියක්. රුසියාවෙන් S-300 පද්ධතිය දෙන්න පරක්කු කරපු නිසා ඉරානය තනිවම ලෝකයටම උත්තරයක් දුන්නා. අද වෙනකොට මේක ඇමරිකාවට සහ ඊශ්‍රායලයට ලොකු හිසරදයක් වෙලා තියෙනවා. ලෝක බලවතා වුණ ඇමරිකාව පවා බය වෙන්න තරම් මොකද්ද මේකේ තියෙන විශේෂත්වය? දුර කිලෝමීටර් 300කට වඩා එහා තියෙන ඕනෑම ඉලක්කයක් මේකට පේනවා. වගේම උස කිලෝමීටර් 32ක් ඉහළ අහසේ තියෙන මිසයිල වුණත් විනාශ කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන මාරක හැකියාව තමයි එකවර ඉලක්ක 100ක් හඳුනාගෙන ඉන් ඉලක්ක 6කට එකවර ප්‍රහාර එල්ල කරන්න මේ පද්ධතියට පුළුවන්. මේ පද්ධතියේ තියෙන තියුණුම ආයුධය තමයි සයියද් 4B මිසයිලය. මේකේ තියෙන රේඩාර් තාක්ෂණය නිසා රේඩාර් වලට අහුවෙන්නේ නැති ස්ටෙල්ත් යානා පවා ඉතාම පහසුවෙන් හඳුනා ගන්න පුළුවන් කියලා ඉරාන ආරක්ෂක අංශ පවසනවා. ඒ කියන්නේ අහස දැන් ඉරානයට ආරක්ෂිතයි. සයියද් 4 මිසයිල් එකට ඉතා වේගයෙන් ගමන් කරන ඉලක්ක පවා විනාශ කරන්න පුළුවන්. ඒ කියන්නේ ෆයිටර් ජෙට් විතරක් නෙවෙයි, බැලිස්ටික් මිසයිල පවා ටාගට් කරන්න පුළුවන්. ඊරානය මේ තනියම ගහන අමුතු ගේම ගැන ඔයා මොකද හිතන්නේ? ඔයාගේ අදහස කමෙන්ට් කරන්න යන්න. මේ වගේ තවත් යුද තාක්ෂණික තොරතුරු දැනගන්න වීඩියෝ එකට ලයික් කරලා අනිත් අයටත් බලන්න ෂෙයා කරන ගමන් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..